How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් පාඩම අරන් ආවා මගේ යාළුවෝ වෙනුවෙන්. ඉතින් අදත් මගේ යාළුවන්ට පුළුවන් අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුනක් ඒ වගේම ඒකේ සිංහල තේරුම් එක්ක හරියට ඉගෙන ගන්න. ඉතින් මේ දවස්වල කතා බහ වෙන වාක්‍ය තමයි ඒ කියන්නේ දේවල් තමයි මගේ යාළුවන්ට මම හැමදාම අරන් එන්නේ. ඉතින් මම හිතනවා මම මීට කලින් කරපු පාඩම් හැම එකක්ම මේ පාඩම් මාලාවේ මේ වාක්‍ය තුනක් උගන්නන පාඩම් මාලාව මුල ඉඳන් කරන් එනම ඇති කියලා අනිවාර්යෙන් එහෙම කරන් එන්න මැද පටන් ගන්න යන්න එපා. ඒ කියන්නේ මැදින් පටන් ගන්න යන්න එපා. පුළුවන් තරම් මුල ඉඳලා මේ පාඩම් මාලාව හරියට කරන් එන්න. මේක ඕනම කෙනෙක්ට ගැලපෙනවා. හැබැයි ටිකක් ඇඩ්වාන්ස්. ඒ කියන්නේ ටිකක් මේක ඒ කියන්නේ knowledge එක තියෙන කෙනෙක්ට තමයි මේ පාඩම් මාලාව ඇත්තටම ගැලපෙන්නේ. මොකද ටිකක් බර වචන, ඒ කියන්නේ ලස්සන වචන, ඒ වගේම දිග වාක්‍ය සම්බන්ධ කරන හැටි, ඒ හැම දෙයක්ම තමයි මේකේ කියලා දෙන්නේ. ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ හැම යාළුවෙක්ටම, ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතන උගන්වන්න ඕන නම් මගේ නංගි කරන channel එක තියෙනවා Real Start Kids. තමන්ටත් හොඳයි, තමන්ගේ දරුවන්ටත් හොඳයි. තමන් ඉගෙනගෙන තමන්ගේ දරුවන්ට ඉංග්‍රීසි කතනය කියලා දෙන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ channel එක බලන්න Real Start Kids. ඉතින් ඒ වගේම මම කැමතියි මතක් කරන්න මගේ classes ගැන, online classes විශේෂයෙන්ම. ඉතින් ඕනම කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ classes ගැන දැනගන්න ඕන නම් මගේ number එකට call එකක් දෙන්න පුළුවන්. call එකක් දීලා විස්තර දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් අද මොනවද අපිට ඉගෙන ගන්න තියෙන විශේෂ වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොනවද ඒ වාක්‍ය ටික කියලා. හරි, බලමු එහෙනම් මොකද්ද මුල්ම සිංහල වාක්‍ය කියලා. මුල්ම සිංහල වාක්‍ය විදිහට තියෙන්නේ COVID-19 වසංගතය නිසා එක්සත් අරාබි එමිරාජයේ අතරමංව සිටි ශ්‍රී ලාංකිකයන් 420ක් අද හවස බණ්ඩාරනායක ගුවන් තොටුපළට ආවා. ඉතින් ඔන්න ඔක තමයි සිංහල වාක්‍යය. කොහොමද මේ වගේ එකක් කියන්නේ? ඉතින් මේකේ තියෙන අමාරු වචන පොඩ්ඩක් බලන්නකො. COVID-19 කියන එක හැමෝම දන්නවා මේ කොරෝනා COVID-19 වසංගතය පැන්ඩමික් එක්සත් අරාබි එමිරාජයේ අතරමං වෙන කියන ස්ට්‍රෑන්ඩ් ශ්‍රී ලාංකිකයන් 420ක් අද හවස this evening බණ්ඩාරනායක ජාත්‍යන්තර international ගුවන් තොටුපළට arrived පැමිණිය arrived. කොහොමද බලමු මේකේ ඉංග්‍රීසි වාක්‍ය තියෙන්නේ. A total of 420 Sri Lankans, ඒ කියන්නේ ශ්‍රී ලාංකිකයන් 420ක්. A total of, ඒ කියන්නේ මුළු ගණන කියන අදහස එහෙම තමයි කියන්නේ. A total of 420 Sri Lankans who were stranded, අතරමංව හිටිය කියන අදහසේ 420ම අතරමංව වෙලා තමයි හිටියේ, හිර වෙලා හිටියේ. Who were stranded, කොහෙද? Who were stranded in the United Arab Emirates, මේ UAE කියන්නේ ඒ රටටම තමයි. Due to the due to the COVID-19 pandemic, COVID-19 වසංගතය, pandemic කියන වසංගතය, COVID-19 pandemic වසංගතයේ හින්දා arrived පැමිණියා කියන අදහස. arrived කොහෙටද? at the බණ්ඩාරනායක international airport කියන අදහස. බණ්ඩාරනායක international airport, ඒ කියන්නේ බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළට arrived පැමිණියා කියන අදහස. arrived at the බණ්ඩාරනායක international airport අද හවස. this evening මම හිතනවා ඔබ හොඳටම තේරෙන්නේ නැති කියලා. පොඩ්ඩක් බලන්න කොහොමද මේක ආපහු හැදුනේ කියලා. මුලින්ම තියෙන්නේ a total of 420 Sri Lankans who were stranded in the United Arab Emirates due to the COVID-19. මේ due to නිසා අන්න එකත් ඉගෙන ගන්න. මම මීට කලින් ඕන තරම් මේක උගන්වලා තියෙනවා. due to the COVID-19 pandemic arrived at the Bandaranaike International Airport this evening. At the Bandaranaike International Airport this evening. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. මේක බලන්න කොහොමද සම්බන්ධ වුනේ. Who were stranded in the United Arab Emirates. අන්න ඒ විදිහට එහි අතරමංව සිටි ශ්‍රී ලාංකිකයන් 420ක්. A total of 420 Sri Lankans. A total of 420 Sri Lankans. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ ආපසු පැමිණි අය සහ ඔවුන්ගේ ගමන්මළු ගුවන් තොටුපළේදී සෞඛ්‍ය පරීක්ෂාවන්ට සහ විෂ බීජ නාශක ක්‍රියාවලියට භාජනය කරන ලැබූ අතර මගින් PCR පරීක්ෂණවලට භාජනය කළා. මේ භාජනය කරනවා කියන්නේ subject, right? subjected භාජනය කරා කියන අදහස. ආපසු පැමිණි අය returnees කියන්නේ ආපු කට්ටිය returnees. ඔවුන්ගේ ගමන් මාළු luggage මේක luggages කියන්න පුළුවන් luggage right luggage baggage කියලාත් කියන්න පුළුවන් right luggage
ඊට පස්සේ තියෙනවා ගුවන් තොටුපළේදී එයාපෝට් සෞඛ්‍ය පරීක්ෂාවන්ට health checks සෞඛ්‍ය පරීක්ෂාවන්ට සහ විෂ බීජනාශක ක්‍රියාවලියට disinfection process අන්න එහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ විෂ බීජනාශක ක්‍රියාවලිය disinfection process. ඊට පස්සේ කියන්න පුළුවන් මගීන් කියනකොට passengers අන්න ඒ විදිහට කියන්න පුළුවන්. PCR tests. දැන් මේ test කියන්නේ test. right? දැන් මේ test එකට අගට s වුණාම හරි අමුතුයි අපිට කියන්න මේක කොහොමද කියන්නේ කියලා කියන්නේ tests අන්න එහෙමම tests අන්න ඒ විදිහට තමයි කියන්නේ right හරි බලන්නකෝ the returnees and their luggage were subjected භාජනය කරා මොනවද භාජනය කරේ ඒ කියන්නේ මේ ගමන් මළුයි ඒ කියන්නේ ආපසු පැමිණි කට්ටිය ආපු කට්ටියවයි භාජනය කරවලු මොනවලටද to health checks and disinfection process කොහෙදීද at the airport එකේදී and ඒ වගේම and සහ කියන අදහස and the passengers were subjected passengers like එන මගීන්ව subjected භාජනය කරාලු to PCR tests ඒ කියන්නේ PCR පරීක්ෂණ වලට කියන අදහස මොනවලටද භාජනය කරේ to PCR tests දැන් බලන්න ආපහු ඒ වාක්‍ය කොහොමද කියලා the returnees and their luggage were subjected to health checks and disinfection process at the airport and the passengers were subjected to PCR tests. මම හිතනවා හොඳටම ඔළුවට යන්නේ නැති කියන මේ භාජනය කරනවට කියන්නේ මේ සබ්ජෙක්ට් කරනවා කියලා. ඉතින් මම හිතනවා ඕක හොඳටම ඔළුවට යන්නේ නැති කියලා. disinfection process ඒ කියන්නේ විෂ බීජනාශක ක්‍රියාවලිය කියන අදහස. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඒ වගේම returnees ආපු කට්ටිය ඒ කියන්නේ ආපහු පැමිණි කට්ටිය ඒ වගේම luggage නැත්නම් baggage ගමන් මළු කියන අදහස. ඉතින් ඔය ටික හොඳටම තේරෙන්නේ නැති. බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. මහජන පැමිණිලි විභාග කිරීමට අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුවේ විශේෂ ඒකකයක් පිහිටුවලා තියෙනවා. මොකද්ද? අප බලන්න මහජන පැමිණිලි විභාග කිරීමට අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුවේ විශේෂ ඒකකයක් පිහිටුවලා තියෙනවා. ඉතින් මේකේ ටිකක් අමාරු වචන පොඩ්ඩක් ලස්සන වචන ටිකක් තියෙනවා. බලමු මොනවද කියලා. මහජන පැමිණිලි public complaints ඊට පස්සේ තියෙනවා පිහිටුවනවා කොහොමද කියන්නේ establish ඊට පස්සේ අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුවේ කොහොමද කියන්නේ මේ තියෙන්නේ criminal investigation department CID කියන්නේ criminal investigation department ඊට පස්සේ තියෙනවා විභාග කරනවා නැත්නම් මේ විමර්ශනය කරනවා ඔය දෙකම සාමාන්‍යයෙන් කියන්න පුළුවන් investigate කියලා investigate කරනවා කියන්නේ ඒ කියන්නේ පරීක්ෂණ කරන මොකක් හරි අපරාධයක් වුණාම ඒක investigate කරනවා කියන්නේ ඒක විමර්ශනය කරනවා පරීක්ෂණ කරනවා දැන් මෙතනදී විභාග කරනවා ඒ කියන්නේ විමර්ශනය කරනවා අන්නේ දෙකම ගන්න පුළුවන් තේරුණා නේද දැන් මේක සිංහලෙන් තිබ්බේ මහජන පැමිණිලි විභාග නැත්නම් විමර්ශනය කිරීමට අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුවේ විශේෂ ඒකකයක් පිහිටුවලා තියෙනවා කියන එක බලමු කොහොමද කියන්නේ කියලා හරි ලේසි a special unit විශේෂ ඒකකයක් right a special unit has been established ඒ කියන්නේ පිහිටුවලා තියෙනවා මොකද්ද පිහිටුවලා තියෙන්නේ විශේෂ ඒකකයක් a special unit has been established at the at the criminal investigation department ඒ කියන්නේ CID එකේ criminal investigation department එකේ මොකටද මේ පිහිටවලා තියෙන්නේ to investigate විභාග කරන්න විමර්ශනය කරන්න මොනවා විමර්ශනය කරන්නද මොනවා විභාග කරන්නද public complaints investigate කරන්න මොනවද public complaints මම හිතනවා කොහොමදම තේරෙන්නේ නැති කියලා බලමු එක සැරයක් a special unit has been established at the criminal investigation department to investigate public complaints. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම කලින් වාක්‍ය දෙකත් හොඳටම තේරුණා කියලා මම හිතනවා. මේවල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. කෝල් එකක් දීලා මගේ යාළුවන්ට පුළුවන්, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට කාට වුණත් පුළුවන් නොදන්න දෙයක් තියෙනවා නම් අහගන්න. ඉතින් එතකොට මම මගේ යාළුවන්ට, වැඩිහිටියන්ට, මගේ දරුවන්ට හැමෝටම මම දන්න විදිහට මේ ටික කියලා දෙන්න මොනවා හරි ගැටලුවක් තියෙනවා නම්. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න ඒ වගේම මේ ගිය සති ටිකේම කියලා දුන්න මේ අලුත් පාඩම් මාලාව හොඳටම ඔලුවට යන්නේ නැති කියලා මේවා හොඳට කට ඇරලා පුරුදු වෙන්න. ඉතින් අන්න එක තමයි කරන්න ඕනේ. එකම දේ මේවා හොඳට තව කෙනෙක් එක්ක කතා කරන්න. මේ වගේ අලුත් වාක්‍ය හදන්න. ඉතින් එහෙම කරොත් ඔයාටත් මේ ඉංග්‍රීසි කියන එක ලස්සනට ඉගෙන ගන්න පුළුවන්. මේ ලස්සන වචන පාවිච්චි කරලා ඒ වගේම දිග වාක්‍ය පාවිච්චි කරලා ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න පුළුවන්. හැබැයි එකම රහස කට අරින්න ඕනේ. මේ වීඩියෝ එක නිකන් මෙහෙම බලන් හිටිය කියලා තේරුමක් නම් වෙන්නේ නැහැ. කවදාවත්
ඉංග්‍රීසි වට හදාගන්න වෙන්නේ නැහැ. එහෙම කරොත් මොකද්ද කරන්න ඕනේ? මේ වීඩියෝ එක බලන්න, මේ වාක්‍ය ටික පොතක ලියා ගන්න. හොඳට මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? තව කෙනෙක්ට මේවා කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද කියලා දුන්න මේ හැමදේම හොඳට මගේ අලුංගලුවට යන්නේ නැති කියලා. එහෙනම් ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වඩා ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.